Who are actually stakeholders? These are different parties who are interested in the business. හරි, employees කියන්නේ people who work for the business. They are paid a salary for their given service. නේ? GCE O Level, Business and Accounting Studies, Grade 10 and Grade 11, English Medium. Zoom online classes, Mahesha Pereira. Join the best result-oriented commerce class. ඒගොල්ලෝ බිස්නස් එකට සර්විස් එකක් දෙනවා. ඒගොල්ලෝ මොනවා හරි ඒ බිස්නස් එක සම්බන්ධයෙන් වැඩක් කරනවා. ඒ වැඩේට පේමන්ට් එකක් ලැබෙනවා බිස්නස් එකෙන් මෙයාලට. The main objective of employees is what, පුතා? Receiving a fair. Fair means like සාධාරණ කියන්නේ fair salary. Now, do you see we have two words here, wage and salary. What do you mean by that? Term wage might be a new word for you නේ, නේද? Wage කියන වචනේ ඔයා සාමාන්‍යයෙන් වැඩි අහලා නැතුව ඇති නේ, salary කියන එක නම් අහලා ඇති. දැන් මෙහෙමයි පුතා, හරි? Salary means it's actually paid monthly. Right? Now take your school teacher. He or she receives a salary. At the end of the month, he receive or she receives a salary. Doctors, nurses, engineers, most of the employees, they receive salary. That means they work for a month and at the end of the month, they get a salary. හරි නේද? දැන් ගොඩාක් employees ලට තියෙන්නේ පුතා salary තමා හම්බ වෙන්නේ. There is another thing, we call it wage. Now normally wage is like related to the laborers. You know who are laborers? කම්කරුවෝ කියන්නේ. ඒ වගේ අයට සාමාන්‍යයෙන් වේජ් එකක් තමයි පේ කරන්නේ. හැබැයි ඉතින් කම්කරුවන්ට විතරක් නෙමෙයි සමහර අයට වේජ් එකක් පේ වෙනවා. Wage is like පුතා, it is paid daily or weekly. ඔන්න ඩිෆරන්ස් එක හරි. මේ දෙකම එම්ප්ලොයි කෙනෙකුට ගෙවන පේමන්ට් එකක්. හැබැයි පුතා salary is paid monthly but wage is paid like daily or sometimes weekly. දැන් ඔයා කල්පනා කරන්න වේජ් එක පේමන්ට් එක හම්බ වෙන කවුද ඉන්නේ? Most of the time, cleaning people, people who do cleaning, cleaning stuff, like laborers, කම්කරුවෝ කියන්නේ. අන්න ඒගොල්ලන්ට සාමාන්‍යයෙන් දින ඒ කියන්නේ වැඩ ඉවර වුණාම ඒ දවසට පේමන්ට් එකක් හම්බ වෙනවා. සමහර අයට වීක් එක ඉවර වුණාම වීක් එක එන්ඩ් එකේ පේමන්ට් එක හම්බ වෙනවා. ඉතින් ඒවට තමා පුතා අපි wages කියන්නේ. So their ultimate objective is to receive a fair wage or a salary. The other one is job security. Job security කියන්නේ මොකද්ද? Job එකේ අපි සිංහලෙන් කියන සුරක්ෂිතභාවය. Whether the job is secure or not. දැන් මේ security කියලා මෙතන අදහස් කරන්නේ අර භයානක ජොබ්ස් කරනවා කියන එක නෙමෙයි. හරි? අපි හිතමු මෙහෙම ඔන්න එම්ප්ලොයි කෙනෙක් ඉන්නවා එයාට එකපාරට කියනවා හෙට ඉඳන් වැඩට එන්න එපා. එහෙම කිව්වොත් මොකෝ වෙන්නේ? That job is not secured, no. He is like not a permanent employee. ඕනෑම වෙලාවක කම්පැනි එකට කියන්න පුළුවන් වුණොත් එම්ප්ලොයි කෙනෙක් එහෙම තියෙනවා මේ කියන්නේ probation period කියලා එකක් තියෙනවා. සාමාන්‍යයෙන් කම්පැනිස් වල වැඩට යනකොට පළවෙනි මාස 6 we call it probation period. A period එකේ හදිසියෙවත් ඒ එම්ප්ලොයි හරි නෑ කියලා හිතුවොත් කම්පැනි එකට පුළුවන් මේ එන්න එපා කියන්න. එයාට උනත් ඕන නම් ටක් ගාලා නවතින්නත් පුළුවන්. ඒ වගේ ඒ කියන්නේ එම්ප්ලොයි රිලේටඩ් ලෝ එක හදලා තියෙන්නේ ඒ විදිහට. එතකොට පුතා ඉතින් සාමාන්‍යයෙන් මිනිස්සෙක් කැමතිනේ තමන්ගේ ජොබ් එක සෙකියර් වෙන එක නේ. දැන් සමහර ජොබ්ස් තියෙනවා සීසනල්. ඒ කියන්නේ ඒගොල්ලෝ කාලෙකට විතරයි ගන්නෙ. ඊට පස්සේ ඒගොල්ලන්ට නවතින්න කියනවා. හැබැයි සාමාන්‍යයෙන් මිනිස්සෙක් කැමති හැමදාම ජොබ් එක ලැබුණොත් නේ. හැමදාටම ජොබ් එක කරගෙන අර සිකියුරිටි, people need security no. මේ රිස්ක් එක මිනිස්සු කැමති නෑනේ. ඉතින් ඒක තමයි ඔය කියන්නේ පුතා. හරි? ජොබ් සිකියුරිටි. ජොබ් එකේ සිකියුරිටි එක, ඒ කියන්නේ ජොබ් එක හැමදාටම තියෙනවා කියන එක වගේ. හරි? Right. Then on the other side, now what does the business expect from the employees? දැන් බිස්නස් එක විදිහට බිස්නස් එක බලාපොරොත්තු වෙන්නේ මොනවද එම්ප්ලොයිස් ලගෙන්? The first thing is පුතා, look here. Completing the task assigned appropriately. Now I said last week, appropriately means correctly. නිවැරදි ලෙස. හරි? එතකොට completing the task assigned appropriately ඒ කියන්නේ දැන් හැමෝටම ජොබ් එකක් දීලා තියෙනවනේ පුතා. For example, office assistant ගේ jobs තමා ඔය දැන් අනික් එම්ප්ලොයිස් ලට සපෝට් කරන එක. සමහරට බැංක් එකට යන්න වෙනවා එයාට. එළියට මොනවා හරි යන්න වැඩ තියෙනවා නම් එයාට තමයි දෙන්නේ. හරි අර පියන් කෙනෙක් කෙනා. ඒතර එයාට දෙන ඒ ජොබ්ස් ටික එයා හරියට පුතා කම්ප්ලීට් කරන්න එපානේ නේ.. අන්න ඒක තමයි ඔය කියන්නේ. Completing the task assigned appropriately. බාර දුන්නු වැඩ හරියට complete කරන එක. Okay? Now please study at the same time. Please study පුතා. හරි? මේක හරි essential, මොකද මේවා තියරි ගොඩාක් නේ, වචන ගොඩාක්. මේක දැන් ඔයාට මං එක්ස්ප්ලেইন කරනකොට ඔයාට තේරෙන්න ගන්නවනේ. ඒ වෙලාවෙම මෙමරි එකට දාන්න. නැත්තම් ආපහු අමුතුවෙන් මතක් කරන්න වෙනවා. හරි? එතෙන්ට තියන්න එපා. හරි? The other thing is පුතා, increasing the productivity of labor. What do you mean by productivity? It's a like complex situation, but in simple terms, productivity කියන්නේ, for example, let's say a juki machine operator. Who is a juki machine operator? ඒ කියන්නේ ඔය garment factories වල ඉන්නවනේ පුතා juki machine operators ලා. ඒ කියන්නේ මහන අය. කියන්නේ ඇඳුම මහන කෙනා. හරි, එතකොට දැන් එයා කොහොමද productive වෙන්නේ? How come that person become productive? For that පුතා අපි හිතමු මෙහෙම, දැන් මේ මහන කෙනා නීට් එකට ඇඳුම මහන්නත් ඕනේ. ඒ කියන්නේ ස්ටිචස්, ඒ කියන්නේ මැහුම් හරියට නීට් එකට තියෙන්නත් ඕනේ. ඒ වගේම එයා අඩු කාලෙකින් නීට්ලි මහන්නත් ඕනේ. ඒ කියන්නේ දැන් අපි හිතමු සාමාන්‍යයෙන් ටී-ෂර්ට් එකක මොකක් හරි පාර්ට් එකක් මහන්න විනාඩි 10යි යන්නේ කියලා. අපි එහෙම හිතමු. එයා ඇවරේජ් පර්සන්. බට් අපි හිතමු මෙයා 8 minutes වලින් මහනවා කියලා. හැබැයි එයා නීට් එකටත් මහනවා. හරි, එතකොට වැඩි වේගෙකින් වැඩි ක්වොලිටි එකකින් එයා එයාගේ ජොබ් එක කරනවා නම් we call it productive. Are we clear පුතා? That's the meaning of productive. හරි? දැන් ඕක ලොකු වචන වලින් එක්ස්ප්ලেইন කරනවට වඩා මං එක්ස්ප්ලেইන් මේ එක්සැම්පල් එකෙන් කිව්වේ ඒකයි. That person takes less time and he produces more and he is very like accurate. නිවැරදි. නීට් එකට මහනවා අනිත් අයට වඩා අඩු කාලයකින්. ඒ කියන්නේ ෆාස්ට් වේගෙන්. Clear no? Right. So we call it productivity. So the business expects their employees to be productive. Right? Are we productive? Seriously think and see. හරි? As students, are you all productive? For you to become productive, what you have to do now? When I teach you, try to study now. හරි? වෙනම මේ පාඩම් කරන්න වෙලාවක් තියන්න එපා පුතා. Let's be productive, right? So what's our මේ contribution පුතා? Not our, the employees. Increase in the productivity of labor. Labor කියන්නේ මොකද්ද? You have heard this word labor. Where? Under factors of production. මතකද? Factors of production වල labor කියලා එකක් තිබ්බනේ. So what do you mean by labor there? The contribution of mental contribution and physical contribution. හරිනේ? දැන් එක එක employees ලා contribute කරන විදිහ එක එක විදිහයිනේ. Example, doctor කෙනෙක්ගේ he has more mental contribution. Let's say a cleaning worker, right? A laborer, he has more what? More physical contribution. හරි, එතකොට මේ ඒ contribution එකේ productivity එක වැඩි වෙන්න ඕනේ කියන එක කියන්නේ. හරි නේද පුතා? Okay. Right. Now this is about employees' objectives and their contribution to the business. හරි බලන්න ඊළඟ stakeholder පුතා suppliers. දැන් ඇත්තටම suppliers නෙමෙයි කියන්නේ හරි. දැන් ගොඩක් අය pronounce කරන්නේ sub මේ මොකද්ද suppliers කියලානේ suppliers කියලා අය නෑ හරි. Supplier. දැන් මේ වචනේ බලන්න. මේක support නෙමෙයි හරි. This has to be support. හරි. එහෙම බැලුවම පුතා මේක suppliers කියලා කියන්න ඕනේ. හරි. Anyhow, the main objective of suppliers is පුතා. Now who are suppliers? Suppliers are the, it can be an individual or another business who supplies maybe raw materials, maybe finished goods, maybe a service to the business. මං කියපු එක තේරුණාද? ඔන්න බලන්න හරි. දැන් සාමාන්‍යයෙන් සප්ලයර් කෙනෙක් පුතා බිස්නස් එකේ, ඒ කියන්නේ දැන් බිස්නස් එක අනුව මේක වෙනස් වෙනවා. සමහර සප්ලයර්ස්ලා ඉන්නවා පුතා raw materials supply කරන. For example, if you take a garment factory, the fabric becomes one of the raw materials, no? It's the main raw material, no? So there are fabric suppliers to the garment factory. නේ? So that is a raw material supplier. And sometimes, පුතා, some suppliers supply. Finish goods. ඔන්න බලන්න ඉගෙන ගන්න මේවා පොතේ නෑ හරි. Finish goods. මොනවද finish goods කියන්නේ? ඒ කියන්නේ finish කරපු goods. Like if you take a bookshop, who are the suppliers? The bookshop suppliers actually supply finished goods. Bookshop එක suppliers ලා කියන්නේ ඕකට stationery suppliers ලානේ. Like Atlas, Promate, Weerodara ඔය තියෙන්නේ මේ අපේ stationery manufacturers ඉන්නේ. දැන් Atlas වල ගත්තාම exercise books විතරක් නෙමෙයි මේගොල්ලෝ pens, pencil එක එක stationery items ඔක්කොම කරනවානේ. Promate උත් එහෙමනේ. ඔන්න ඔය කට්ටිය තමයි bookshop එක supplier. හැබැයි දැන් මේ suppliers ලා කවුද? මේ suppliers ලා පුතා finished goods suppliers. ඇයි ඒගොල්ලෝ හදපු product එකක් නේ දෙන්නේ. ඒකයි මං කිව්වේ සමහර suppliers ලා ඉන්නවා raw materials supply කරනවා. Especially factories වලට factories වල suppliers ලා raw materials suppliers ලා. සමහර අය ඉන්නවා තනිකර full product එක හදලා ඒගොල්ලෝ manufacturers ලා ඒගොල්ලෝ හදලා shop එකකට විකුණනවා. එතකොට එයා supply කරන්නේ finish good එක. නිම වෙච්ච භාණ්ඩයක්. හරි finish goods. And some suppliers, they supply services. Like what? Cleaning service එක supply කරන suppliers ලා ඉන්නවා. දැන් for example ලංකාවේ ගොඩක් ප්‍රසිද්ධයි මේ අබාන්ස් එක. අබාන්ස් එකේ වෙනවම තියෙනවා මට මතක නෑ බිස්නස් එකේ නම නම් හරියටම අබාන්ස් එක යටතේ යන ඒගොල්ලෝ තමයි ගොඩාක් ඔය මේ රෙපියුටඩ් කම්පනීස් වල ක්ලීනින් ජොබ්ස් කරන්නේ ඔක්කොම ඒගොල්ලන්ගේ ඒ ඒ මේ ඒගොල්ලන්ගේ කම්පැනි එකෙන් පුතා. එතකොට සමහර සප්ලයර්ස්ලා ඉන්නවා සර්විස් සප්ලයර්ස්. සමහරු ඉන්නවා සර්විස් විදියට රිපෙයාර් නම් මනම් මේන්ටෙනන්ස් කරලා දෙන අය නේ. රිපෙයාර්ස් මේන්ටෙනන්ස් කරන සප්ලයර්ස්ලා ඉන්නවා. එතකොට ඒගොල්ලෝ දෙන්නේ සර්විස් එකක් පුතා. ක්ලීනින් කරන අය ඉන්නවා. එතකොට ඒගොල්ලෝ දෙන්නේ සර්විස් එකක්. Are we clear? So when you take suppliers, there are different types of suppliers. හැබැයි අපේ book එකේ supplier ගැන කතා කරලා තියෙන්නේ පුතා මෙන්න මෙතනින් හරි. Raw material supplier ගේ පැත්තෙන් විතරයි book එකේ දීලා තියෙන්නේ හරි. Okay. When it comes to a supplier පුතා, their main objective is getting continuous orders. The example හිතන්න ඔන්න අපි bookshop එකක් කරනවා. හරි. අපේ main supplier Promate කියලා හිතන්න. Our main supplier is Promate because we have all the stationery items from Promate. Now, what is our Promate's objective? Promate wants to supply their finished goods, to supply their stationeries continuously. They want us to purchase their products every time. නේද? දැන් සාමාන්‍යයෙන් Promate අපේ සප්ලයර් කෙනෙක් නම් Promate ඕනේ හැමතිස්සෙම දිගටම අපිට සප්ලයි කරන්නනේ පුතා. ඒ කියන්නේ අපේ පැත්තෙන් එයාට ඕන වෙන්නේ අපි හැමදාම එයාගෙන් ප්‍රොඩක්ට්ස් ඕඩර් කරන එක. අපි හැමදාම එයාගෙන් තමා ඕඩර් කරන්න ඕනේ කියන එක තමයි එයාගේ ඔබ්ජෙක්ටිව් එක. කියන්නේ හැමදාම අපිට සප්ලයි කරන්න තමයි එයාට ඕනේ. ඒ එකපාරට අපි කිව්වොත් අපි ප්‍රෝමේට් බඩු ගන්න නෑ අපිට එපා ප්‍රෝමේට් දේවල් අපි විකුණන්නේ ඇට්ලස් විතරයි. අපි විකුණන්නේ වීරෝදාර විතරයි. එහෙම වෙනවා දකින්න ප්‍රෝමේට් කැමති නෑනේ පුතා. ඒ නිසා ප්‍රෝමේට්ගේ ඔබ්ජෙක්ටිව් එක තමා continuous orders. Okay? Right. එතකොට මේක පුතා බුක් එකේ නිකම්ම continuous orders නෙමෙයි තියෙන්නේ with a verb. That verb is securing කියලා තියෙන්නේ. හරි? If I show you the textbook, have a look. ඉන්න මං ටෙක්ස්ට් බුක් එක දැන් පෙන්නන්න. Suppliers වල පුතා මෙහෙම තියෙන්නේ. හරි? මං අර පාඩම් කරන්න ලේසි හින්දා තමා verb එක drop කරේ, but verb එකත් එක්ක ලියන එක ඇඟට ගුණයි. Securing orders continuously කියලා තියෙන්නේ. ඉතින් මං අර පාඩම් කරන්න ලේසියට තමා continuous orders කියලා දාලා තියෙන්නේ. හරි? But let's write the same word. අපි book එකේ words ම ලියමු. Securing orders continuously. Continuously. So they want to get orders continuously. What is the next objective? Obtaining money without any delay. දැන් ඔයා හිතන්නකෝ අපි බුක් ෂොප් එක කරනවා නම් අපිනේ බිස්නස් එක. එතකොට අපේ සප්ලයර් තමා ප්‍රෝමේට් නේ. අපේ සප්ලයර් තමා ප්‍රෝමේට්. එතකොට හිතන්න ප්‍රෝමේට් අපිට දැන් ඔන්න ස්ටේෂනරි ස්ටොක් එකක් දෙනවා. ස්ටොක් එකක් කියන්නේ බල්ක් එකක්. මීන් ලොකු තොගයක් කියන්නේ. අපිට ලොකු පොත් තොගයක් දෙනවා. හරි? දීලා දැන් ඒ වෙලාවෙම ඇත්තටම එයාට ඕනේ ඒ වෙලාවෙම පේමන්ට් එක ගන්නනේ. හදිසියවත් අපි හිතමු අපි ණයට මේක ගන්නවා කියලා. අපි කියනවා අපි 2 weeks වලින් සෙටල් කරන්නම්. එහෙම නැත්නම් 1 month වලින් සෙටල් කරන්නම් කියලා. ඒ කියන්නේ අපි නෙමෙයි ඇත්තටම ප්‍රෝමේට් තමයි කන්ඩිෂන්ස් දාන්නේ. හරි? අපි ණයට ගන්නවා නම් එයා කියනවා ආ හරි එහෙනම් 2 weeks වලින් සෙටල් කරන්න ඕනේ එහෙම. එතකොට ඉතින් දැන් අපි ණයට ගත්තොත් පුතා දැන් මේ ප්‍රෝමේට්ගේ සෝල් ඔබ්ජෙක්ටිව් එක ඒ වෙලාවේදී මොකද්ද? To get the money as soon as possible, no? Isn't it? Actually, this promate wants to get the money at the same time. නේ විකුණන වෙලාවෙම සල්ලි ටික ගන්න තමයි එයාට උවමනාව. හැබැයි හදිසියවත් අපි ණයට නම් මේ ට්‍රාන්සැක්ෂන් එක කරන්නේ එයාට ඇත්තටම අවශ්‍යයි අපෙන් සල්ලි ටික ගන්න පුළුවන් තරම් ඉක්මනට. So that's why they say without any delay. Delay means ප්‍රමාදය. ප්‍රමාද නොවී පුළුවන් තරම් ඉක්මනට සල්ලි ටික ගන්න එක. Now we should pay money to the supplier, no? For example, now they supply the books, so we have to pay in return. A stock එකේ වටිනාකම අපි ගෙවන්න එපානේ. නිකන් දෙන්නේ නෑනේ පොත්. ඒතර ඒ පේමන්ට් එක පුළුවන් තරම් ඉක්මනට වෙන්න බලන්න තමා ඉක්මනට වෙන්න ඕන එක තමා සප්ලයර් ගේ ඔබ්ජෙක්ටිව් එක. ක්ලියර් නෝ පුතා? Obtaining money without any delay. ඒතර ඒ වචනම තමා බුක් එකේ තියෙන්නේ. හරි? Obtaining money without any delay. What about the contributions? ඔන්න බලන්න contributions. හරි? මොනවද තියෙන contributions කියලා බලන්න. ඒ කියන්නේ අපේ බිස්නස් එකට මොනවද ඕනේ මෙයාලගෙන්? What does our business want from these suppliers? එකක් තමා supplying quality raw materials continuously. අද මං අර ඔයාලට ඒකයි කිව්වේ අපේ බුක් එකේ බලලා තියෙන්නේ පුතා raw material suppliers ලා විතරයි. But suppliers ගාලා ගත්තාම එක එක විදිහ අය ඉන්නවා. Mainly අපිට ගන්න පුළුවන් raw material suppliers ලා ඉන්නවා, finished goods suppliers ලා ඉන්නවා. දැන් Promed කියන්නේ finished goods supplier කෙනෙක්. ඊට අමතරව service suppliers ලාත් ඉන්නවා. ඒ කියන්නේ සර්විස් එකක් තමයි එයා සප්ලයි කරන්නේ. හරි එතකොට පුතා මෙතනදී බිස්නස් එකට අවශ්‍යයි දැන් මේ සප්ලයර් සප්ලයි කරන්න ඕනේ මොන රෝ මැටීරියල්ස්ද? ක්වොලිටි ඒවා. නැත්තම් බිස්නස් එකටනේ පාඩු නේ. So the business wants the supplier to supply quality raw materials continuously. දිගටම quality raw materials supply කරන එක තමා බිස්නස් එකට වෙන්න ඕන දේ. හරි? ඊළඟ එක පුතා supplying raw materials in time. ඒ කියන්නේ වෙලාවට දැන් අවශ්‍ය වෙලාවක් තියෙනවනේ. raw materials අවශ්‍ය වෙලාවට සප්ලයි කරන එක. දැන් එක්සැම්පල් අපි හිතමු ගාමන්ට් ෆැක්ටරි එකට තව සති දෙකකින් ලොකු ඕඩර් එකක් දෙන්න තියෙනවා කියලා හිතන්න යුරෝපියන් කන්ට්‍රි එකකට හරි කොහෙට හරි ලොකු ඕඩර් එකක් දෙන්න තියෙනවා. එතකොට දැන් පුළුවන් තරම් ඉක්මනට මැටීරියල් ස්ටොක් එක ගන්න එපානේ. එතකොට ඩිලේ වෙලා හරියන්නේ නෑනේ. එතකොට ගාමන්ට් එකට අවශ්‍යයි පුතා රෝ මැටීරියල්ස් වෙලාවට සප්ලයි එකෙන් ගන්න. හරි. Supplying raw materials in time. So suppliers should supply the quality raw materials as well as they should supply their raw materials in time. Clear නේ පුතා? වෙලාවට සප්ලයි කරන්න ඕනේ, ඒ වගේම සප්ලයි කරන raw materials quality වෙන්නත් ඕනේ. ඔය දෙක තමයි suppliers ලගේ contributions. Okay? ඉතින් මෙන්න බලන්න පුතා, what are the objectives of government? That means the government as a stakeholder, the government expects certain things from the business. රජය සාමාන්‍යයෙන් බිස්නස් වලින් බලාපොරොත්තු වෙන දේවල් තියෙනවා. එකක් තමා to collect the taxes. Now මේක දන්නවනේ නේද? Why does the government collect taxes from businesses? Because from the tax only the government provide public services නේ. නේ? දැන් ඔය මහජනතාවට අවශ්‍ය මහජන සේවා කියන්නේ මහජන මොනවද කියන්නේ ඒකට? ඔව් මහජන සේවා. ඒ කියන්නේ free education, free health මේ වගේ දේවල් වලට ෆන්ඩ් කරන්නේ මිනිස්සුන්ගේ බිස්නස් වලිනුයි ගන්න ටැක්සස් වලින්. So the main thing for the government to be interested in the business is to collect taxes. මේ due කියන්නේ මොකද්ද පුතා? What do you mean by due? Normally the businesses, they are like liable to pay the taxes, no, to the government. සාමාන්‍යයෙන් රජයට අපි බදු ගෙවන්න බැඳිලා ඉන්නවා වගේ දෙයක් තියෙනවනේ. එතකොට මෙතන due කියන meaning එක like payable වගේ. හරි, payable ගෙවිය යුතු. හරි, payable වගේ meaning එකක් තියෙන්නේ. අපිට ගෙවන්න තියෙන බදු. අපෙන් අපි ගෙවන්න ඕන බදු කලෙක්ට් කරන එක තමයි රජයේ අරමුණ. හරි? Simply you can say collecting taxes. Right? Due කියන්නේ ගෙවන්න තියෙන නිසා due කියලා කියන්නේ. හරි? Right. Then what's the next one? Generating employment opportunities. ඒ කියන්නේ දැන් රැකියා අවස්ථා දෙන්න, දැන් ගවර්න්මන්ට් එක බලන් ඉන්නවා බිස්නස් එක, බිස්නස් වලින් අනිවාර්යෙන් ජොබ් ඔපචුනිටිස් ක්‍රියේට් වෙනවනේ පුතා. මේ බිස්නස් එකක් කරනවා කියන්නේ තව කීප දෙනෙකුට රස්සා ලැබෙනවනේ. ඉතින් ඒකත් මේගොල්ලන්ගේ ඔබ්ජෙක්ටිව් එක. ඒ කියන්නේ government wants the businesses to create more jobs. හරි? අන්න ඒ වගේ තේරුමක් තියෙන්නේ. ඊළඟ එක්කෙනා තමා increase in the domestic production. Increase in the domestic production. ඒ කියන්නේ what do you mean by domestic production? You can say local production. What do you mean by local production? Now when it comes to a market, ඒ කියන්නේ දැන් වෙළඳපොළ කියලා කියන්නේ අපේ දැන් local market එකේ තියෙනවා පුතා, we have local products as well as foreign products, no. For example, if you take milk powder, we have local products as well as foreign products, no. For example, what are the local milk brands we have? Kiripiti. Pelawatta is correct, Viduna. Hari, Pelawatta, one of the local brands. And also we have Highland, very famous. එතකොට ඒව තමයි local brands. දැන් අඹේවල තියෙනවා, but they don't have milk powder. They have the liquid one. එතකොට මොනවද තියෙන, ඔයගොල්ලොම කියන්නකෝ මොනවද තියෙන foreign brands? Main foreign brand එකක් තියෙනවා මොකද්ද? One of the famous brands is පුතා මේ Anchor. Anchor. Anchor කියන්නේ foreign brand එකක්. කම්පැනි එක තමයි Fonterra. හරි, එතකොට මේ ඒ වගේ ඔය දැන් Nestle ඇවිල්ලා මල්ටිනේෂනල්, ඒ කියන්නේ foreign. එතකොට ඒගොල්ලන්ගේ brands ඔය වගේ දේවල් ඔක්කොම foreign products. එතකොට ලංකාවේ තියෙන ඒවා තමයි ඔය local. මේ sorry local products තමයි ඔය පැලවත්තයි හයිලන්ඩුයි. ඉතින් මෙතන කියන්නේ පුතා the government wants the businesses to increase the domestic production, the local production. දැන් ඇත්තටම අපි රටක් විදිහට අපේ රටේ දේශීය නිෂ්පාදනය කියන්නේ දේශීය නිෂ්පාදනයනේ පුතා වැඩි කරන්න ඕනේ නේද? දැන් අපි පිටරට බ්‍රෑන්ඩ්ස් ගන්නවා කියන්නේ our whatever our money flows to the foreign countries, no? නේ අපේ රටේ සල්ලි පිට රටට යන එකනේ වෙන්නේ අපි ෆොරින් බ්‍රෑන්ඩ්ස් ගන්නකොට. මොකද ඒ කම්පැනිස් ෆොරින් ඒතර ඒගොල්ලන්ටනේ සල්ලි දෙන්නේ. ඒ කියන්නේ පිට රටට සල්ලි යන්නේ. එතකොට මෙතන වෙන්නේ දැන් ලෝකල් ප්‍රොඩක්ෂන් එක වැඩි වුණාම අපේ දේ තමයි අපි ගන්නෙ. ඒතර අපේ සල්ලි අපේ රටේම තමයි සර්කියුලේට් වෙන්නේ, එළියට යවෙන්නේ නෑනේ. ඩොලර්ස් විදිහට හරි එළියට ඒ කියන්නේ දැන් පිට රට බඩු ගන්නවා කියන්නේ ඩොලර්ස් එළියට යන්නේ. හරි. නමුත් දැන් සාමාන්‍යයෙන් රටක ලෝකල් ප්‍රොඩක්ෂන් එක ඉන්ක්‍රීස් වෙලා තියෙන්න ඕනේ. ඒතර ලෝකල් ප්‍රොඩක්ෂන් එක ඉන්ක්‍රීස් කරන්න පුළුවන් ලෝකල් බිස්නසස් වලටනේ. ඉතින් ඒක another objective of the government. So the government wants the businesses, our local businesses to increase our local production. Domestic means local. හරි? හරි නේද? Right. If you have any doubt, please ask. හරි. Then පුතා බලන්න government contributions වලට තියෙන්නේ එකයි පොතේ. ඒක තමා මේ මං රීවර්ට් කරලා තියෙන්නේ මේ මේකේ තියෙන එක ලියන්න එපා. Providing, ඒ කියන්නේ මේ බුක් එකේ වචන දැම්මේ. Providing business friendly incentives. What do you mean by this? Business friendly incentives. Now this word might be a like a new word for you, no? Incentive means අපි සිංහලෙන් කියනවා දිරි දීමනා. That means like supports. මොනවා හරි සපෝට් එකක් දෙනවා නම් රජයෙන් ආධාරයක් මොකක් හරි ආධාරයක් කියන්නේ ඩොනේෂන් නෙමෙයි මෙතනදී. නිකන් පොඩි උදව්වක් දෙනවා නම් හරි බිස්නස් එක බිස්නස් වලට රජයෙන් උදව් හම්බ වෙනවද? ඔව්. ඒවට කියන අර භයානක වර්ඩ් එක තමයි පුතා incentives. So providing business friendly කියන්නේ බිස්නස් වලට හිතකර incentives like supports. හරි business friendly incentives. And now we have to think of certain examples for these business friendly incentives. ඔන්න මතක තියාගන්න මොනවද ඉතින් දැන් රජයට දෙන්න පුළුවන් සපෝට් එක බිස්නස් වලට? එකක් තමා පුතා මේකට කියනවා tax relief. Tax relief. සිංහලෙන් කියනවා tax reliefs වලට සිංහලෙන් කියනවා බදු සහන. බදු සහන කියන්නේ දැන් සාමාන්‍යයෙන් businesses they have to pay the taxes, no. But for small scale businesses, newly started businesses වලට support එකක් විදිහට government එක සමහර වෙලාවට tax reliefs දෙන්න පුළුවන්. Example, low taxes charge කරන්න පුළුවන්. සමහරට එක්තරා period එකකට taxes ගෙවන්න ඕනේ නෑ කියන්න පුළුවන්. To a certain period අපි හිතමු ඒගොල්ලෝ develop වෙනකන් taxes ඕනේ නෑ. ඒ වගේ මොන හරි ඒවට කියන බදු සහන. Taxes පැත්තෙන් reliefs දෙනවා නම් මොනවා හරි සහන දෙනවා නම් ඒවට ඒවා ඇවිල්ලා පුතා incentives පැත්තට යන්නේ. හරි? Are we clear? We call it tax reliefs. ඒක ලොකුට මෙන්ෂන් නෑ බුක් එකේ, දැනගෙන ඉන්න මේවා අවශ්‍යයි. හරි? ඊළඟට another one is low interest loans. The government gives loans to businesses and their interest rate is kind of lower, kind of low. හරි? දැන් බැංක්ස් නේ සාමාන්‍යයෙන් ලෝන්ස් දෙන්නේ. රජයෙන් ලෝන් එකක් දෙනකොට අඩු පොලියට තමයි දෙන්නේ. පොලිය කියන එක ඉන්ට්‍රස්ට් කියන එක දන්නව නේද? Tax reliefs and also low interest loans. අඩු පොලියට ණය.